කොහොමද ඔයාලට? ඔයගොල්ලෝ හැමෝම ගොඩක් ආදරෙන් වෙනද වගේම ගොඩාක්ම ආදරෙන් මගේ චැනල් එකට පිළිගන්නවා. ඉතින් අපේ ස්ටොක් එකට අලුතෙන්ම අයිටම්ස් ගොඩාක් ඇවිල්ලා තිබුණා. ඉතින් ආපු නිසා මම හිතුවා ඔයගොල්ලන්ට වීඩියෝ එකක් අරගෙන එන්න ඕනේ කියලා. තියෙන අයිටම්ස් මොනවද කියලා. දැන් ඔන්න ඔයගොල්ලන්ට ලස්සන ලස්සන අයිටම්ස් ගොඩක් ගොඩක් අඩු මුදලට අපෙන් ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ ෂොප් එකට ඇවිල්ලා බලලත් ගන්න පුළුවන්. මම පෙන්නන්නම් මොනවද ඇවිල්ලා තියෙන අයිටම්ස් ටික කියලා. මුලින්ම ඔයාලට පෙන්නන්නම් අපේ ස්ටොක් එකට අලුතෙන්ම ආපු ස්පයිසි රැක් එක. මේකේ රැක් එක එන්නේ වුඩ් වලින්. ඊළඟට බොටල්ස් 6ක් එනවා. ඔයාලට ග්‍රෑම් 150ක් 200ක් වගේ දාන්න පුළුවන්. ටිකක් ලොකු බොටල්ස් 6ක් තමයි තියෙන්නේ. ඊට පස්සේ දෙපැත්තේ ඔයිල් බෝතල් දෙකක් එනවා මෙන්න මේ විදිහට. ඉතින් හරිම ලස්සනයි වගේ කිචන් එකට මැච් කරලා ගන්න පුළුවන්. ඉතින් මේ හැම අයිටම් එකකම ප්‍රයිස් එක මං ඔයගොල්ලන්ට උඩින් දාන්නම්. මේ තියෙන අපේ ගොඩාක් දෙනෙක් ගත්ත හරිම ලස්සන ක්වොලිටි රොටේට් ස්පයිසි රැක් එක. මේකේ බොටල්ස් 18ක් එනවා. මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. මේක හරිම පහසුවෙන් ඔයාට එහාට මෙහාට ගෙනියන්න පුළුවන්. හරිම ක්වොලිටි. අපෙන් ගොඩාක් දෙනෙක් අරගෙන ගොඩක් හොඳ ෆීඩ්බැක් එකක් දුන්නා මේක සම්බන්ධව. ඉතින් හරිම ලස්සනයි මේක. ඔන්න ආයේ රීස්ටොක් වෙලා තියෙනවා. අවශ්‍ය අයට ගන්න පුළුවන්. ගොඩක් දෙනෙක් අපෙන් ඇහුවා ටිකක් ලොකු ෆුඩ් චොපර් එකක් නැද්ද කියලා. මේක ලීටර් 3 එන්නේ. ඉතින් මේකත් හරිම ක්වොලිටි. ඔයාට මේකෙන් පොල් මිරිකන්න, ජූස් හදන්න, ඒ වගේම තමයි චිකන් වගේ දේවල් චොප් කරගන්න, එළවලු කපන්න මේ ඕන දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. මේකත් ඔන්න දැන් අලුතෙන්ම තමයි ස්ටොක් එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔයා ලස්සනට ටී කෝනර් එකක් හදන්න බලාපොරොත්තුවෙන් ඉන්න කෙනෙක් නම් අපේ ලස්සන සෙරමික් ටී කෝනර් එකට අවශ්‍ය කරන ටී ෂුගර් කොෆි සෙට් එකම ඇවිල්ලා තියෙනවා. ඉතින් ලස්සන සෙට් ගොඩක් තියෙනවා. ඔයාගේ පැන්ට්‍රි එකට ගැලපෙන විදිහටම බලලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන සෙට් එක. මේ තියෙන අපේ ස්ටොක් එකට අලුතෙන්ම ආපු නයිෆ් සෙට් එක. මේ ටිකත් හරිම ලස්සනයි. ඔයගොල්ලන්ට පේනවා දැක්කම. ඉතින් මේ දාන ප්‍රයිස් එකට වඩා ගොඩක් අඩුවෙන් ඔයාට ෂොප් එකට ආවත් ගන්න පුළුවන්. ඊළඟට මේ තියෙන්නේ ස්ටෝරේජ් බොක්ස් එකක්. මේක ෂොප් එකෙන් ගන්න නම් 890යි. ඔයාට ඔන්ලයින් ගෙන ගන්නවා නම් 990ක් වගේ තමයි වෙන්නේ. ඒ වගේම තමයි අලුතෙන් ඔන්න රයිස් බකට් එකත් ඇවිල්ලා තියෙනවා. කිලෝ 5 සහ කිලෝ 10 ඔයාට ගන්න පුළුවන්. මේ තියෙන අපේ අලුතෙන්ම ආපු ප්ලැටර් එක. මේකත් හරිම ලස්සනයි. ගොඩාක් දෙනෙක් ගත්තා. මේ තියෙන අපේ මේ දවස්වල ගොඩක්ම යන කුකින් පොට් එක. ඉතින් මේකේ ස්ටීමර් එකක් එනවා. ඔයාට බබාගේ කෑම එක හදන්න ඕන කරි වර්ගයක් හදන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. මේක ෂොප් එකෙන් ගන්නත් පුළුවන්, ඔන්ලයින් ගෙන ගන්නත් පුළුවන්. ඔන්ලයින් ගන්න නම් මේක 5900ක් වගේ තමයි වෙන්නේ. මේ තියෙන්නේ ස්ටේන්ලස් ස්ටීල් ස්පයිසි බොක්ස් එකක්. මේකට නම් ටිකක් ලොකු ප්‍රමාණයක් දාන්න පුළුවන්. මේක නම් හරිම ක්වොලිටි. ලිඩ් එකත් හරිම ක්වොලිටි මේකේ. මේකත් හයිය. ඊළඟට මේ තියෙන්නේ මේ දවස්වල අපේ වැඩිපුරම යන කිචන් රැක් එක. ඉතින් මේකේ ලේයර්ස් පහක් එනවා. ඉතින් ඔයාට මේක හරිම පහසුවෙන් පැන්ට්‍රි කබඩ් නැති කෙනෙකුට උනත් මේ වගේ රැක් එකක් අරගෙන ලස්සනට ඕගනයිස් කරගන්න පුළුවන්. ඉතින් ලේයර්ස් පහක් තියෙන අවශ්‍ය විදිහට ඔයාට බඩු ටික තියාගන්න පුළුවන්. කිලෝ 100ක් වුණත් මේකට දාන්න පුළුවන්. හරිම ක්වොලිටි. ඒ වගේම තමයි මේක ඔයාට අවශ්‍ය වෙලාවට එහෙට මෙහෙට ගෙනියන්නත් පුළුවන්. ඉතින් මේකත් ඔයාට අපේ ෂොප් එකට ඇවිල්ලා බලලම ගන්න පුළුවන්. ෂොප් එකෙන් ගන්නවා නම් මේකේ ප්‍රයිස් එක 11900ක් වගේ තමයි වෙන්නේ. ඔන්ලයින් ගෙන්න ගන්නවා නම් 13750ක් වෙනවා ඩෙලිවරි ෆ්‍රී. ඉතින් ඔන්න බලලා ගන්න පුළුවන්. මේක දැන්ට අපේ ස්ටොක් එකේ 50ක් වගේ තමයි තියෙන්නේ. ඔන්න අවශ්‍ය අයට ඉක්මනින් ගන්න පුළුවන්. හැබැයි ඔයා මේ රැක් එක ගන්නවා නම් කෑෂ් ඔන් ඩෙලිවරි නම් නැහැ. බැංක් ඩිපොසිට් කරලා තමයි ගන්න ඕනේ. ඊළඟට ඔන්න මේ දවස්වල ගොඩක්ම යන අයිටම් එකක් තමයි මෙන්න මේ ලස්සනම ලස්සන ස්ටේන්ලස් ස්ටීල් වෝටර් කප් ටික. ඉතින් ගොඩාක් අඩු මුදලට ඔයාට අපෙන් ගන්න පුළුවන් මේ දේවල්. ඉතින් ඔන්ලයින් ගෙන්න ගන්නවා වගේම තමයි අපේ ෂොප් එක තියෙන්නේ කඩවත රාගම පාරේ දෙල්පෙහන්දිය ෆුඩ් සිටි එක ළඟම. ඉතින් ෂොප් එකට ඇවිල්ලා ඔයාට බලලා ගන්න පුළුවන්. එහෙම නැති කෙනෙකුට අපේ WhatsApp number එක දාන්නම්. ඔයාට කැටලොග් එක බලලා අවශ්‍ය අයිටම්ස් ටික ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ලංකාවේ ඕනම තැනකට කෑෂ් ඔන් ඩෙලිවරි තියෙනවා ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් අවශ්‍ය අය මැසේජ් එකක් දෙන්න. ආයෙ ඔයගොල්ලන්ට වීඩියෝ එකක් අරගෙන එන්නම්..